Lanka trading company අධිපතිතුමාණන් ඉන්දික දර්ශන වනතුංග මැතිතුමා කන්සෙප්ට් කැෆේ පුද්ගලික සමාගමේ අධිපතිතුමා, UDN Karunaratne මැතිතුමා සමන්ත ටයර් ට්‍රේඩර්ස් සහ නිව් අමල්යා ග්‍රෑන්ඩ් හොටෙල් උත්සව ශාලාව අධිපති දෙපළ, සමන්ත උක්වත්ත UDN Karunaratne පිය පුතු දෙපළගේ දැති බල අනුග්‍රහය. ඒ වගේම PW Weerasinghe මැතිතුමා තරිඳු සමූහ ව්‍යාපාරය රුපියල් ලක්ෂය බැගින් අධිපතිතුමන්ලා අපට දැති බල අනුග්‍රහය ශක්තිය මේ තොරණ වෙනුවෙන් ලබා දී තිබෙනවා. ඒ වගේම තමයි JJ Cab Service අධිපති ව්‍යාපාරික චන්දන කුමාර මැතිතුමාවත් අපි සිහිපත් කරනවා මේ සඳහා අපට පානීය ජලය සහ විවිධ සංවිධාන සහයෝගය මුදල් ආධාර සංග්‍රහ කටයුතු වෙනුවෙන් JJ Cabs අධිපතිතුමා චන්දන කුමාර මැතිතුමගේ අනුග්‍රහය. ඒ වගේම එරන්දික ගුණසේකර මහතා හොට්ලයින් සෙලියුලර් නගරයේ ෆෝන් කින් අධිපතිතුමා ලබා දුන්නු ප්‍රතිබල අනුග්‍රහය සහයෝගය සිහිපත් කරනවා. ඒ වගේම විදුලි ජෙනරේටරය විදුලි උත්පාදක යන්ත්‍රය සඳහා අනුග්‍රහකත්වය ලබා දුන් ඒ අනුග්‍රාහක බවටත් අපි සිහිපත් කරනවා. ඒ වගේම තමයි අපට දේව ආශිර්වාද ඒ චාරිත්‍රානුකූලව ඉටු කරන්නට සියලුම වත් පිළිවෙත් සඳහා හෝමාගම කටුවාන ශ්‍රී ස්කන්ධ කුමර දේවස්ථානයේ ප්‍රධාන කපු මහතා සහ පුතණුවන් කපු මහතුන් දෙපළ ඒ සහායකයා ඇතුළු හැම දෙනාමත් අපි මේ මොහොතේ සිහිපත් කරනවා. ඒ වගේම නලින් සවුන්ඩ්ස් ආයතනයත් අපට ශබ්ද වාහිනී තාක්ෂණයේ ඒ සහයෝගය පුතණුවන්ගෙන් අපට ලැබෙනවා. ඉතින් මෙවන් කටයුත්තක් සාර්ථක කරගන්නට මුදලින් ආධාර උපකාර ලබා දෙන අනුග්‍රාහක මූල්‍ය පරිත්‍යාග ලබා දුන් ව්‍යාපාරික බහුකරු අපි වරින් වර නිරතුරුවම සිහිපත් කර සිටිනවා. මේ තමයි රුපියල් 50,000ක ඒ මුදලින් ආධාර ලබා දෙන ඒ ව්‍යාපාරික රුපියල් 75,000ක මුදලින් ආධාර ලබා දෙන ඒ ව්‍යාපාරික බහුකරු අපි සිහිපත් කරනවා. ප්‍රසාද් සංජීව විධාන හේවගේ මැතිතුමා ප්‍රසාද් ටෙක්ස්ටයිල්ස් අධිපතිතුමාණන්. ඒ වගේම EWA Harischandra මැතිතුමා ලීලා ජුවලර්ස් ඇන්ඩ් පෝන් බ්‍රෝකර්ස් අධිපතිතුමාණන් රුපියල් 75,000ක සුවිශේෂ මුදල් පරිත්‍යාගයක් කරනවා. ඒ වගේම රුපියල් 50,000ක මුදලින් පරිත්‍යාගයක් සිදු කරනවා. ඩොන් යසපාල ජයසූරිය මැතිතුමා ජාත්‍යන්තර වෙළඳ ව්‍යාපාරිකතුමාණන්. ඒ වගේම.